රම්බෝ රැල්ල බලන්න. පල්ලෙහා පාර ගාවටත් රම්බෝ රැල්ල පේනවා. නමුත් එතන තියෙන පොඩි කොටසක් විතරයි. මේක තමයි හරිම ඇල්ල. ඉතින් ඔයාලට බලන්න පුළුවන් මේ තමයි හරිම ඇල්ල. අපි මෙතෙන්ට එන්න සෑහෙන කේමක් දුර, මොකද මේ පඩි පෙළවල් තියෙනවා. නමුත් ගොඩාක් උඩට නැගගෙන එන්න ඕන. ඒ වගේම මෙතන උඩ වෙන වියු පොයින්ට් එකකුත් තියෙනවා. නමුත් අපි මෙතන පල්ලෙහාට බැලලා බලනවා මේ ජලාශේ වතුර එහෙම කොහොමද කියලා වතුර පොඩ්ඩක් පාගන්න බලන්න පුළුවන්. මේ පොඩි වැස්සක් අස්සේ තමයි අපි ආවේ, පේනවනේ රේන් බූට් දාගෙන. පොඩි වැස්සකත් එක්ක ආවේ. නමුත් මේ වගේ ලස්සන තැන් තියෙනකොට වැස්සට අපි නවත්තන්න බෑ. ඇවිල්ලා බලන්න, ඕගොල්ලන්ටත් කියන්න එන්න බෑ, ඇවිල්ලා බලන්න. හැබැයි ආවට කමක් නෑ. මේ තැන් අපිරිසිදු කරන්න එපා. මේක තමයි අපේ රටේ විවිධත්වය. ඒක නිසා මේ අපේ රටේ විවිධත්වය රැකගෙන අපි මේවා ඇවිල්ලා බලමු. හරි? එහෙනම් තවත් වීඩියෝ එකකින් හම්බෙමු. චා බලමු.